ඔන්න තියෙනවා මෙතන රුපියල් 3000කට පොඩි පැල පැකේජ් එකක්. පැල 10ක් තියෙනවා. මේ තියෙන්නේ පින්කි ජේන්. මේකේ මල හරිම ලස්සනයි. බ්ලැක් ලව් එකක් තියෙනවා. ලිලි පුට් එකයි. පින්ක් චැම්පියන් දෙකක් තියෙනවා ඒ පොට් එකේ. රේන්බෝ, මෙයා නම් පර්පල් රේන්ජ් ලොකු පැලයක්. ඊගාවට තියෙනවා සිරානෝ, ඒකත් ලොකු පැලයක්. මේ තියෙන්නේ සීඩ් එකක්, චූටි පැලයකුත් තියෙනවා ඒකේ. මේක ලස්සන සීඩ් එකක් මේ තියෙන්නේ. මේකේ පැලයක් තමා මේ තියෙන්නේ. තව තියෙනවා මෙන්න මේක පැල දෙකක් තියෙනවා. ඒකා මෙන්න මෙයාගේ පැල. ඉතින් මේ පොට් 10ම 3000යි. ඊගාවට තියෙනවා තවත් පොඩි පැල පැකේජ් එකක්. මේකෙත් තියෙනවා සිසෝ එකක්. මෙයා බ්ලැක් කාඩිනල්. මේ තියෙන්නේ සිරානෝ. ඒකේ පොඩි පැල තුනක් තියෙනවා. මෙයා වැනිලා. මේ තියෙන්නේ කිං බර්ඩ්. ඒකේ පොඩි මොටෙයියෝ එනවා ඔයාලට පේනවා ඇති. මෙයා ගුඩ් ලක්. මේ පරණ වර්ගයක්. මේකේ පැල දෙකක් තියෙනවා. මෙයා මිසාකි. එයත් ඉන්නවා. මේ තියෙන්නේ ඇලෙග්‍රියා ටිෂු කල්චර් පැලයක්. මේකේ තියෙනවා පැල තුනක්ද කොහෙද? ගොඩක් පැල බෝ වෙන වර්ගයක්. මෙයා පින් චැම්පියන්. මේ තියෙන්නේ අමාලියා එලිගන්ට්. ඉතින් මේ පැල 10ක් 3000යි. ඕන කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න.